මහා සංඝරත්නයන් අවසරයි හැම දිනකටම තෙරුවන් සරණයි. අපි දීඝනිකායේ කියමින් ඉන්නේ. දීඝනිකායේ මහාසුදස්සන සූත්‍රය. මේ සූත්‍රවල හරීම සුරංගනා කතාව වගේ ලස්සන ගතියක් තියෙනවා මේ සූත්‍රය. සුරංගනා කතාවක් වගේ. හැබැයි සුරංගනා කතාවක් නෙවෙයි. බුදුරජාණන් වහන්සේ තමයි දේශනා කරලා තියෙන්නේ. ඒකයි හරි පුදුම ස්වභාවය. ඒ වගේම දිව්‍ය ලෝකවල එහෙම තියෙන ස්වභාවය අපි හරියට දන්නේ නැහනේ. දිව්‍ය ලෝක තියෙනවා කියලා කිව්වට. මේ විස්තර වලින් අපිට දිව්‍ය ලෝක මෙන්න මේ වගේ කියලා යම් අදහසක් ගන්න පුළුවන්. ඇත්තටම දිව්‍ය ලෝක තියෙනවනේ. අපිත් දිව්‍ය ලෝක යනවනේ. ඒ දිව්‍ය ලෝක වල හැටි ටිකක් මෙන්න මෙහෙම තමයි. ඊට වඩා ගොඩාක් හොඳයි. මේ යම් ප්‍රමාණයකට ඒ දිව්‍ය ලෝක වල විස්තර තමයි බුදුරජාණන් දේශනා කළේ. දිව්‍ය ලෝකේ නෙවෙයි හැබැයි මනුෂ්‍ය ලෝකේ. නමුත් දිව්‍ය ලෝක වලට යම් කිට්ටු ගතියක් තියෙනවා. දැන් සක්විති රජුගේ නෝනා ගැන කියන්නේ. එයා මනුෂ්‍ය ලෝකෙට අයිතිත් නෑ. හැබැයි දිව්‍ය ලෝකෙත් තරමට එහෙම එච්චරත් උසස් නෑ. අන්නේ වගේ ඒ කියන්නේ මේවා කියවුවහම මිනිස්සුන්ට දිව්‍ය ලෝක ගැන යම් අදහසක් එනවා. ඊට පස්සේ මොකද කරන්නේ? දිව්‍ය ලෝක යන්න ඕනේ කියලා පින් කරනවා මිනිස්සු. මිනිස්සුන්ට පින් කරවන්නත් එක්ක තමයි මේවා දේශනා කරලා තියෙන්නේ. හරි එහෙනම් අපි කියවමු අද. With the permission of the Vinaya Sangha and blessing of the Tripurjan, we are going to continue reading into the Mahasudassana Sutta, Sutta number 17 from Dīghānika. ඊට පස්සේ ඔන්න සුදස්සන රජුගේ සත්‍රුවන් ගැන අපි කියෙව්වා. ඊට පස්සේ 이르දි එතුමාට තිබිච්ච 이르දි ගැන කියෙව්වා. ඊට පස්සේ මේ දැන් තියෙනවා පොකුණු මැවීම කියලා මාතෘකාවක යට තියෙනවා. ආනන්දෙනි ඒ කාලේ මහා සුදස්සන රජුරවන්ට මේ තල් රුක් අතර දුනු 100ක් තැන්හි පොකුණු කැරවීම නම් යෙහෙකයි මේ සිත විය. අර තල් රුක් තිබුණනේ සත්‍රුවන් තල් රුක් රත්තරන් රිදී වෙරළු මිනිහමම ඒ තල් පේලි අතර පොකුණු හදවනවා නම් හොඳයි කියලා රජුරවන්ට හිතුණා. ඊට පස්සේ ආනන්ද මහා සුදස්සන රජුරෝ ඒ තල් රුක් අතර දුනු 100 පොකුණු හැදෙව්වා. ආනන්දෙනි මේ පොකුණු සිව්වනක් ගඩලුවෙන් බඳුන ලද්දාහු. එක් ගඩලු කෙනෙක් රන්මුවා වර්ග 4ක ගඩොල් වලින් තමයි මේ පොකුණු හදලා තියෙන්නේ බැඳලා තියෙන්නේ. මොනවද? සමහර ගඩොල් රත්තරන්, සමහර ගඩොල් රිදී, සමහර ගඩොල් වෙරළු මිනි, සමහර ගඩොල් පලිඟු. අන්න ඒ වගේ ගඩොල් පාවිච්චි කරලා තමයි මේ පොකුණු හදලා තියෙන්නේ. ආනන්දෙනි මේ පොකුණු වල සිව් පැහැන් නිමි වූ සිව් හිනිමන් කෙනෙකුවා ඒ පොකුණු වලට බහින්න ඉනිමගවල් පඩිපේලවල් 4ක් තියෙනවා. එක මේ පඩිපෙලක් රත්තරන්, එකක් රිදී, එකක් වෙරළු මිනි, එකක් පලිඟු. ඊට පස්සේ රන්මුවා හිනෙහි රන්මුවා ටැම්ද රිදී මුවා පියගැට හිනි හිසද වූහ. රත්තරන් පඩිපෙලේ රත්තරන් කණු හිටෝලා මං හිතන්නේ අර බහිනකොට දෙපැත්තෙන් අත්වැටවල් වගේ දෙකක් තියෙනවනේ. රත්තරන් කණු හිටෝලා රන්මුවා හිනෙහි රන්මුවා ටැම්හුද රිදී මුවා පියගැටද හිනි හිසද වූහ. පියගැටයි ඒ කියන්නේ පඩි අර හිනි හිස් ඒ කණු වල මුදුන් රිදී රිදී මුවා හිනෙහි රිදී මුවා ටැම්හුද රන්මුවා පියගැටද හිනි හිසද වූහ. වෙරළ මුවා හිනෙහි වෙරළ මුවා ටැම්හුද පලිඟු මුවා පියගැටද හිනි හිසද වූහ. පලිඟු මුවා හිනෙහි පලිඟු මුවා ටැම්හුද වෙරළු මිනි මුවා පියගැට හිනි හිසද වූහ. ආනන්දේනි මේ පොකුණු පිල් කඩ දෙකකින් පිරිකෙවුනේ විය. පිල් කඩ කියලා කියන්නේ නිකන් වටේට තියෙන යම්කිසි ඇවිදින්න පුළුවන් පේමන්ට් එකක් වගේ. පේව්මන්ට් කියලා කියන්නේ. අන්න ඒ වගේ ඒවා දෙකක් තියෙනවා ඒකේ. එක් පිල් කඩක් රන්මුවාද, එක් පිල් කඩක් රිදී මුවාද, එක් පිල් කඩක් රිදී මුවාද. රන්මුවා පිල් කඩේ රන්මුවා ටැම්හුද රිදී මුවා පියගැට මුදුන්ද වූහ. රිදී මුවා පිල් කඩේ රිදී මුවා ටැම්හුද රන්මුවා පියගැට මුදුන්ද වූහ. ආනන්දෙනි එකල්හි මහා සුදස්සන රජුට මේ පොකුණු වල හැම ඍතුවෙහිම පිපෙන උපුල්
පියුම් කුමුදු සුදු පියුම් ඒ කියන්නේ සුදු නෙළුම් යන මෙබඳු මල් හැම දිනාටම ඇවුරුම් නැතිසේ සාධාරණ කොට රෝපණය කිරීම නම් යෙහිකයි මේ සිතේ. ඒ පොකුණු වල අර පස් පියුම් කියලා අපි කියන්නේ. අන්න ඒවා ඕන කෙනෙක්ට ඇවිල්ලා කඩාගෙන යන්න පාවිච්චි කරන්න පුළුවන් විදිහට හිතවනවා නම් හොඳයි කියලා හිතුණා. ආනන්දේනි මහසුදස්සන රජ ඒ පොකුණු වල ඇවුරුම් නැතිසේ හැම දිනාට සාධාරණ කොට හැම ඍතුවෙම පිපෙන උපුල් පියුම් කුමුදු පඬෙර යන මෙබඳු මල් ගස් රෝපණය කරවීය. So we had this description about the royal capital and the 7 treasures, and then we came to the 4 special powers of this Sudassana king. And so now this coming to a building of something. Then King Mahasudassana thought, suppose I were to construct lotus ponds between the palmyra trees 100 bow lengths apart. And he did so. The lotus ponds were lined with 4 colored tiles, gold, silver, beryl, and crystal. Each pond being approached by 4 staircases, 1 gold, 1 silver, 1 beryl, 1 crystal. And the gold staircase had gold posts with silver railings and banisters, and the silver had silver posts with gold railings and banisters, and so on, as like with the trees. And the lotus ponds were provided with 2 kinds of parapet. Right. The lotus ponds, so the gold and silver. The gold parapets having gold posts and silver railings and banisters, and the silver having silver posts, gold railings and banisters. I don't know if you read the other part. I did 2 parts. Okay. And then the king thought, suppose I were to provide each pond with a suitable flowers for garlands, blue, yellow, red and white lotuses which will last through all seasons without fading. And he did so. And then he thought, suppose I were to place bathmen. No. දැන් මේවා කියනකොට මොනවද හිතට එන්නේ? මේ වචන ඇහෙනකොට. හිතට මතක් වෙන්නේ මොනවද? රත්තරන්, රිදී, මැණික්, නෙළුම් මල්, සුදු නෙළුම්, පොකුණු, රත්තරන්. ඕවා තමයි හිතටම ඇවිල්ලා. ඒ ඔක්කොම හිතට සතුට ගෙන දෙන දේ. කුණු, ගඳ, නරක දේ ඒ වචන කියනකොට හිතට එන්නේ ඒ වගේ දේවල්. දැන් අපි ඉගෙන ගත්තනේ අධිවචන සම්පස්සේ කියලා එකක්. ආන්නේ අධිවචන සම්පස්සේ උපයෝගී කරගෙන අපේ හිත වෙනස් කරන්න පුළුවන්. ආන්නේ වගේ හිතේ වෙනස් වීමක් ඇති වෙනවා මේ වගේ දේවල් කියවනකොට. දැන් සුරංගනා කතා කියවනේ පොඩි කාලේ. ඒවැ හිතට සතුට ගෙන දෙන දෙයක් ගතියක් තියෙනවා. මෙන්න මේවත් ඒ වගේ හිතට සතුට ගෙන දෙන ගතියක් තියෙනවා. ඔන්න දැන් ආනන්දිනී එකල මහසුදස්සන රජුට මේ පොකුණු ඉවුරු වල එනේන ජනයන් නාවන ස්නාපකයන් තැබීම හේකයි මේ සිත විය. පොකුණුත් හදලා ඒ පොකුණු වල එන අයව නාවන මිනිස්සුන් තිබ්බා. ආනන්දේනි මහසුදස්සන රජ පොකුණු තෙර ජනයා නාවන ස්නාපකයන් තැබීය. එයා මේ රටවල වල දැනුත් ඉන්නවා. නාවන අය අනිත් අයව. ටර්කිෂ් බාත්ස් කියලා තියෙනවා තුර්කියේ. ඒවා ඉන්න මිනිස්සුන්ව නාවන මිනිස්සු. ඒගොල්ලෝ හොඳට සබන් ගාලා අතුල්ලලා මිනිස්සුන්ව නාවනවා. ඒගොල්ලන්ගේ රස්සාව ඒක. අන්න ඒ වගේ නාවන අය මේ පොකුණු වල තිබ්බොත් හොඳයි කියලා මහසුදස්සන රජුරන්ට හිතුණා. ඊට පස්සේ ඒ පොකුණු ඉවුරු වල රජුරන්ට හිතුණා ආහාර කැමති අයට ආහාරද, වතුර කැමති අයට වතුරද, වස්ත්‍ර කැමති අයට වස්ත්‍රද, වාහන කැමති අයට වාහනද, යහන් කැමති අයට යහන්ද, ස්ත්‍රියක කැමති අයට ස්ත්‍රීන්ද, අමුරන් කැමති අයට අමුරන්ද, රත්තරන් කැමති අයට රත්තරන්ද, මෙසේ වූ දානයක් පිහිටුවීම ඒකයි මහසුදස්සන රජුට මේ සිත විය. ආනන්දේනි මහසුදස්සන රජ ඒ පොකුණු තෙර ආහාර කැමති අයට ආහාරද, පැන් කැමති අයට පැන්ද, වස්ත්‍ර කැමති අයට වස්ත්‍රද, යාන කැමති අයට යානද, යහන් කැමති අයට යහන්ද,
ස්ත්‍රියක් කැමතිවට ස්ත්‍රියද, අමුරන් කැමතියට අමුරන්ද, රත්තරන් කැමතියට රත්තරන්දයි මෙසේ වූ දානයක් පිහිටුවේ. මහා විශාල දානයක්. සියලු පංචකාමයන් දන් දෙන්න හිතුවයි රජුගේ. So, suppose I were to place bathmen on the banks of these ponds to bathe those who come there, and he did so. Then he thought, suppose I were to establish charitable posts on the banks of these ponds, so that those who want food can get it, those who want drink can get it, those who want clothes can get it, those who want transport can get it, those who want sleeping place can get it, those who want a wife can get one, and those who want gold coin can get it, and he did so. ඊට පස්සේ ආනන්දේනි ඒ වෙලාවේ කල්ලි බ්‍රාහ්මණයෝද ගෘහපතියෝද බොහෝ වස්තුවගෙන මහා සුදස්සන රජු කරා එළඹියා. දේවේනි මේ බොහෝ වස්තුව දේවයන් වහන්සේ උදෙසා ගෙනෙන ලද්දේ. ඒ දේවයන් වහන්සේ පිළිගන්නාසේක්වායි මෙසේ කීය. බවත්නි කම් නැත. මගේද මේ බොහෝ වස්තුව දැහැමි අයබද්දෙන් පිළියෙල කෙරුණේය. ඉතින් මේ අයබදු නිසා ධාර්මිකව මම අය කරන අයබදු නිසා ටැක්ස් නිසා මටත් මේ ගොඩක් සල්ලි තියෙනවා. ඒත් ඔබට වේවා. ඒවා ඔයගොල්ලෝ අරන් යන්න. මේන් වැඩිපුර අරගෙන යන්න. ඊ ඔහු රජුන්ට දුන් වස්තුව පිළිකෙවිය. රජුරවන්ට ඒගොල්ලෝ ගෙන ආපු දේවල් එපා කියලා රජුරුකම මගෙන් උත්තව අරන් යන්න. කොච්චර සුන්දර ලෝකයක්ද නේ. රජු විසින් පිළිකෙව් කරුණු ඔහු එක්පසකට ගොස් මේ වස්තුන් අපි නැවත සිය ගෙවල් වලට ගෙනියන එක ගැලපෙන්නේ නැහැ. මේ අපට සුදුසු නැහැ. අපි මෙයින් මහසුදස්සන රජුට ගෙයක් කරන්න ඕනයි ඒකයි මෙසේ සිතුවා. ඒගොල්ලෝ හිතුවා දැන් මේ රජුරවන්ට දෙන්න කියලා ගෙනාපු ආය අරන් යන එක ගැලපෙන්නේ නැහැ. අපි මේකෙන් රජුරවන්ට ගෙයක් ඇතේ මාලිගාවක් හදමු රජුරවන්ට ඉන්න. ඔව් මහසුදස්සන රජු වෙත එළඹ දේවේනි ඔබට ගෙයක් කරන්න මෙසේ සැලකලේ. ආනන්දේනි මහසුදස්සන රජු නිහඬ බැවින් එය ඉවසී. රජුරෝ සද්ද නොකර හිටියා. එකල ආනන්දේනි සක්දෙවිඳු සිය සිතින් මහසුදස්සන රජුගේ සිතේ කල්පනාව දැන විස්කම් දෙව්පුතු බනවා. යහළු විස්කම් ගිහිල්ලා මහසුදස්සන රජුට දහම්පා නම් ගෙයක් මවව. දහම්පාය කියලා ගෙයක් මවන්න කියලා කිව්වා. ආනන්දේනි එසේ වහන්සයි කියා විස්කම් දිව්‍ය පුත්‍රයා සක්දේවෙන්ට උත්තර දීලා ශක්තිමත් පුරුෂයෙකු වක්කලතා දික්කලතා වක් කරනවා වගේ වහාම තවතිසා දිව්‍ය ලෝකයෙන් අතුරුදහන් වෙලා මහසුදස්සන රජු ඉදිරියේ පහළ වුණා. ආනන්දේනි ඉක්බිති විස්කම් දිව්‍ය පුත් මහසුදස්සන රජුට දේවෙනි ඔබට නිවහනක් දහම්පායක් මවන්නෙමි මේ වචන කීය. ආනන්දේනි මහසුදස්සන රජ නිහඬ බවින් ඒ ඉවසී. නිහඬව අනුමත කළාය. Then the Brahmins and householders took great wealth and went to the king saying, Sire, here is wealth that we have gathered together especially for your majesty. Please accept it. Thank you, friends, but I have enough wealth from legitimate revenues. Let this be yours and take away more besides. Being thus refused by the king, they withdrew to one side and considered. It would not be right for us to take this wealth back home again. Suppose we were to build a dwelling for King Mahasudassana. So they went to the king and said, Sire, we would build you a dwelling. And the king accepted by silence. Then Sakat, ruler of the gods, knowing in his mind King Mahasudassana's thought, said to the attendant Deva Vissakamma, Come, friend Vissakamma, and build a dwelling for King Mahasudassana, a place called Dhamma. Very good, Lord. Vissakamma replied, and as swiftly as a strong man my stretches flexed it again, he at once vanished from the heaven of the 33 and appeared before King Mahasudassana and said to him, Sire, I shall build you a dwelling, a palace called Dhamma. The king assented by silence, and King Vissakamma built him the palace of Dhamma. ඊට පස්සේ ආනන්දේනි විස්සකම් දේවපුත් මහසුදස්සන රජුට නිවහනක් දහම් නම් 5ක් ලැබිය.
ආනන්දේනි දහම් පහය පෙර දෙසින්ද පැසිම් දෙසින්ද දිගින් යොදුනක් විය. කියන්නේ නැගෙනහිරින් ඉඳන් බටහිරට යොදුනක් දිගයි. උතුරු දෙසින්ද දකුණු දෙසින්ද පළල අඩ යොදුනක් විය. යොදුන් භාගයක් පළලයි. ආනන්දේනි දහම් පහේ ගෙබිම එක්තරා ගඩොළුවේ ක්‍රන් මුවාය. එක්තරා ගඩොලක් රිදී මුවාය. එක්තරා ගඩොලක් වෙරළු මුවාය. එක්තරා ගඩොලක් පලිඟු මුවාය. මේ ආකාරයෙන් සිව්වනක් ගඩොළුවෙන් උසින් 3 බඹයක් නංවන ලද්දේ. බඹ 3ක් ඒ ගඩොල් වලින් උසට නැංවලු. ආනන්දේනි දහම් පහෙහි සිව්වන් ගඩොළුවෙන් නැංවුණු 84000ක් ටැම් වූ. ඒ රන් රිදී ආදී ඒ ගඩොල් වලින් නැංවුණු කුළුණු 84000ක් තිබුණාලු. එක් ටැඹක් රන් මුවාය, එක් ටැඹක් රිදී මුවාය, එක් ටැඹක් වෙරළු මුනිය, එක් ටැඹක් පලිඟු මුවාවිය. ආනන්දේනි දහම් පහේ එක්තරා පෝරු කෙනෙක් රන් මුවාය, එක්තරා පෝරු කෙනෙක් රිදී මුවාය, එක්තරා පෝරු කෙනෙක් වෙරළු මිනි මුවාද, එක්තරා පෝරු කෙනෙක් පලිඟු මුවාදයි සිව්වනක් පෝරුවෙන් අතුරන ලද. පෝරු පලක කියලා දෙන. පලක. ඒ වගේ රන් රිදී වෙරළු මිනි ආදීන් පලක අතුරලා තිබුණා. ආනන්දේනි දහම් පහේ එක්තරා හිණක් රන් මුවාද. පඩි පෙළවල් ගැන කියන්නේ. හිණ කියන්නේ පඩි පෙළවල්නේ. එක්තරා පඩි පෙළක් රන් මුවාද. එක්තරා පඩි පෙළක් රිදී මුවාද. එක්තරා පඩි පෙළක් වෙරළු මිනි මුවාද. එක්තරා පඩි පෙළක් පලිඟු මුවාදයි සතර වර්ගයකින් නිමි සූවිසි හිණිමන් කෙනෙක් වූහ. එහෙම පඩි පෙළවල් 24ක් තියෙනවලු. රන් මුවා හිණෙහි රන් මුවා ටැම්ද ආදී වශයෙන් පලිඟු මුවා හිණෙහි පලිඟු මුවා ටැම්ද වෙරළු මිනි මුවා පියගැටේ ඒ විදිහටම හිණි හිස්ද උනා කියලා තියෙනවා. ඊට පස්සේ ආනන්දේනි දහම් පහේ එක් කුළුගයක්. කුළුගය කියන්නේ කූටාගාර මුදුනවල. එක කූටාගාරයක් රන් මුවාද, එකක් රිදී මුවාද, එකක් වෙරළු මිනි මුවාද, එකක් පලිඟු මුවාදයි සිව් වර්ගයක සුවාසු දහසක් කූටාගාර වූහ. රන් මුවා කුළුගෙහි රිදී මුවා පළඟක් පැන වූ යේවිය. රන් මුවා කූටාගාර ශාලාවේ රිදී මුවා පළඟක් පැන. ඒ කියන්නේ රිදී මුවා ඇඳක් රිදීෙන් කරව ඇඳක් වගේ. පළඟක් කියන්නේ යම් ප්‍රමාණයකට ඒ වගේ එකක්. රිදී මුවා කුළුගෙහි රන් මුවා පළඟක් පැන වුණේය. වෙරළු මිනි මුවා කුළුගෙහි ඇද්දල මුවා පළඟක් පැන වුණේය. පලිඟු මුවා කුළුගෙහි මැසිරිගල් මුවා පළඟක් පැන වුණේය. රන් මුවා කුළුගෙහි දොර රිදී මුවා තල් රුකක් සිටියේය. එහි කඳ රිදී මුවා පත්‍ර හා පල හා රන් මුවාද වූහ. රිදී මුවා කුළුගේ දොර රන් මුවා තල් රුකක් සිටියේය. එහි කඳ රන් මුවාද පත්‍ර හා පල රිදී මුවාද වූහ. වෙරළු මිනි මුවා කුළුගේ දොර පලිඟු මුවා තල් රුකක් සිටියේය. එහි කඳ පලිඟු මුවාද පත්‍ර හා පල හා වෙරළු මිනි මුවාද වූහ. පලිඟු මුවා කුළුගේ දොර වෙරළු මිනි මුවා තල් රුකක් සිටියේය. එහි කඳ වෙරළු මිනි මුවාද පත්‍ර හා පල පලිඟු මුවාද වූහ. The palace of Dhamma Ananda was a yojana in length from east to west and a half yojana wide from north to south. The whole palace was faced up to 3 times a man's height, with tiles of 4 colors, gold, silver, beryl, and crystal, and contained 84,000 columns of the same 4 colors. It had 24 staircases of the same 4 colors, and the gold staircases had gold posts with silver railings and banisters, and like before. It also had 84,000 chambers of the same colors. In the gold chamber was a silver couch, in silver chamber a gold couch, in the beryl chamber an ivory couch, and in the crystal chamber a sandalwood couch. On the door of the gold chamber a silver palm tree was figured with silver stem and gold leaves and fruit. On the door of the silver chamber a golden palm tree was figured with golden trunk, leaves, and so on. And then in same combinations all these doors were done. ඊට පස්සේ ආනන්දේනි ඒ අවස්ථාවේ මහා සුදස්සන රජුට
යම් තැනක මම දිවා විහරණය පිණිස හිඳින්නෙම්ද එහි සියල්ල රන්මුවා තල්වනයක් කරවීම නම් යෙහිකයි මේ සිත විය. ආනන්දෙනි ඉක්බිති යම් තැනක මහා සුදස්සන රජුට දිවා විහරණය පිණිස හිඳුනේද එහි මහා ව්‍යූහ කුළුගේ දොර තල්වනයක් කරවියේ. මහා ව්‍යූහ තමයි ඒ කූටාගාරේ නම. ඒක ඉස්සරහා තල්වනයක් හැදුවා. ආනන්දෙනි දහම් පහය පිල් දෙකකින් පිරිකෙවුණේය. එක් වේදිකාවක් රන්මුවා විය, අනෙක රිදී මුවා විය. රන්මුවා වේදිකාවේ රන්මුවා ටැම්හුද, රිදී මුවා පියගැටද කණු හිස්ත වූහ. රිදී මුවා වේදිකාවේ රිදී මුවා ටැම්හුද, රන්මුවා පියගැට හා කණු හිස්ත වූහ. Then the king thought, suppose I were to make a grove of palmyra trees, all of gold, by the door of the great gabled chamber where I sit in the daytime. And he did so. Surrounding the Dhamma palace were two parapets, one of gold, one of silver. The gold one had gold posts and silver railings and banisters, and the silver one had silver posts, gold railings and banisters. ආනන්දෙනි දහම් පහය කිකිනි දැල් දෙකකින් පිරිකෙවුණේ. කිකිනි දැල් කියන්නේ මොනවද? මං හිතන්නේ අර චූටි සීනි වෙල්ලපු දැල්. ඒ කිකිනි දැල් සෙලවෙනකොට මේ උලඟට හෙලවෙනකොට ටිලින් ටිලින් ගාලා සද්ද ඇහෙනවා. පිරිකෙවුණේ එක් දැලක් රන්මුවාද, එක් දැලක් රිදී මුවාදිය. රන්මුවා දැලෙහි රිදී මුවා කිකිනි විය. රිදී මුවා දැලෙහි රන්මුවා කිකිනි විය. කිංකිනි කියලා කියන්නේ. ආනන්දින් සුළඟින් සැලුණු ඒ කිකිනි එහෙනම් කිංකිනි දැල් මියුරු සිත්කලු මනවඩන ප්‍රීතියෙන් කුල්මත් කරන හඬක් ඇති කලේය. ආනන්දේනි දක්ෂ වාදකයෙකු විසින් මනාකොට වැයු මනාකොට ගැයු පසතුරුඟු පසංගි තුරු එහෙනම් පස මොනවාද කියන්නේ පසංගි තුරු කියන්නේ පස් වර්ගයේ තූර්ය භාණ්ඩ කියන එක. තුනුරුවන් හඬ යම්සේ මියුරුත් සිත්තලවනුත් කන් කලුත් සිත කුල්මත් කරනුත් වේද. ආනන්දේනි එසේම සුළඟින් සැලුණු ඒ කිංකිනි දැල් හඬ මියුරුද සිත්තලවනුද මනවඩනුද සිත් කුල්මත් කරනුද විය. ආනන්දේනි එසම මේ කුසාවතී රජධාන සුරා සොඬ වූ මත්පැනෙහි ගිජු දූර්තය වූහ. ඔහු ඒ සුළඟින් සැලුණු කිකිනි දැල්වල හඬින් ඉඳුරන් හැසිරුව. ඒ කියන්නේ ඒ වටා හඬ අනුව නැටීම් ආදිය කළහ. ආනන්දෙනි නිමියා වූ දහම් පහය බැලිය නොහැකිය. එය අධික දීප්තියෙන් ඇස් අඳුරු කරයි. ආනන්දෙනි වැසිසාර මසින් පැසීම් මාසයේ සරත් සමයේ බැබළුණු පහව වලා ඇති අහස නැගෙනහිරු යම්සේ බැලිය නොහැකිද ඇස් සඳුරු කරයිද. එසේම ආනන්දේනි දහම් පහය බැලිය නොහැකි විය. ඇස් සඳුරු කරන්නේ වේ. එච්චර බබලන ප්‍රාසාදයක් තමයි මේ ප්‍රාසාදය. The Dhamma palace was surrounded by two nets of tinkling bells. One was gold with silver bells and the other silver with gold bells. And when these nets of bells were stirred by the wind, their sound was lovely, delightful, sweet and intoxicating, just like that of the 5 kinds of musical instruments played in concert by well-trained and skillful players. And those who were libertines and drunkards of Kusavati had their desires were sobered up by the sounds of those nets of bells. Here they say something a little bit different, but I was translating according to this what the Mahasudassana Another little part I read. And when the when the Dhamma palace was finished, it was hard to look at, dazzling to the eyes, just as in the last month of the rains. In autumn, when there is a clear cloudless sky, the sun breaking through the mists is hard to look at. So was the Dhamma palace when it was finished. ආනන්දෙනි ඉක්මනදී මහසුදස්සන රජුට දහම් පහ ඉදිරියේ දහම් නම් පොකුණක් කරවන්නේ නම් යෙහිකයි මේ සිත විය. ආනන්දෙනි මහසුදස්සන රජුට දහම් පහ ඉදිරියේ
දහම් නම් පොකුණක් මහසුදස්සන රජු දහම් නම් පොකුණක් කරවීය. ආනන්දෙනි පෙර දෙසින්ද ඒ කියන්නේ නැගෙනහිරින්ද බටහිරින්ද යොදුනක් විය. උතුරින්ද දකුණින්ද යොදුන් භාගයක් පළලයි යොදුනක් දිගයි. ඒ පොකුණ. ආනන්දෙනි දහම් පොකුණ ඇතැම් උළු කෙනෙක් රන්මුවාද, ඇතැම් කෙනෙක් රිදී මුවාද, ඇතැම් කෙනෙක් වෙරළු මිනිමුවාද, ඇතැම් කෙනෙක් පළඟු මුවාදයි සීවණක් ගඩොළුවෙන් නංවන ලද්දේ. ආනන්දෙනි දහම් පොකුණෙහි ඇතැම් කෙනෙක් රන්මුවාද, ඇතැම් කෙනෙක් රිදී මුවාද, ඇතැම් කෙනෙක් වෙරළු මිනිමුවාද, ඇතැම් කෙනෙක් පළඟු මුවාදයි සිව්වණක් රුවණින් නිමියා වූ සූවිසි හිණි කෙනෙක් වූහ. ඒ කියන්නේ පඩිපෙළ 24ක් තිබුණා. රන්මුවා හිනෙහි රන්මුවා ටැම්හුද, රිදී මුවා පියගැට හිස්ද වූහ. රිදී මුවා හිනෙහි රිදී මුවා ටැම්හුද, රන්මුවා පියගැට හිස්ද වූහ. වෙරළු මිනිමුවා හිනෙහි වෙරළු මිනිමුවා ටැම්හුද, පළඟු මුවා පියගැට හිස්ද වූහ. පළඟු මුවා හිනෙහි පළඟු මුවා ටැම්හුද, වෙරළු මිනිමුවා පියගැට හිස්ද වූහ. ආනන්දෙනි දහම් පොකුණ එකක් රුවන් මුවාද, එකක් රිදී මුවාදයි පිල් දෙකකින් පිරිකෙවුණේය. රන්මුවා පිලෙහි රන්මුවා ටැම්හුද, රිදී මුවා පියගැට හිස්ද වූහ. රිදී මුවා පිලෙහි රිදී මුවා ටැම්හුද, රන්මුවා පියගැට හිස්ද වූහ. ආනන්දේනි දහම් පොකුණ එක් තල් පෙලක් රන්මුවාද, එක් තල් පෙලක් රිදී මුවාද, එක් තල් පෙලක් වෙරළි මිනි මුවාද, එක් තල් පෙලක් පළඟු මුවාද, එක් තල් පෙලක් රතු මිනි මුවාද, එක් තල් පෙලක් මැසිරිගල් මුවාද, එක් තල් පෙලක් රුවන් සියලු රුවන් මුවාදයි සත් තල් පෙලින් පිරිකෙවුණේ. පිරිකෙවුණා කියන්නේ වටේට පරික්ෂිප්ත වුණා කියන්නේ. ඊට පස්සේ රන්මුවා තල්රුක රන්මුවා කඳ දාදී වශයෙන් අර අපි කලින් කිව්වේ ඒ වගේ එක එක තල් ගහයි ගැන එක එක රුවන් වලින් ඒක හැදිලා තියෙනවා. ආනන්දේනි සුළඟින් සැලුණු ඒ තල්රු පෙළේ මිහිරියු සිත් තලවන කන්කලු සිත් මත් කරවන හඬක් විය. ආනන්දේනි සමත් තුරුවායකු විසින් මොනවට වැයූ මොනවට ගැයූ පසඟ තුරුවන් ගොස යම්සේ මිහිරුත් සිත් තලවනුත් කන්කලුත් සිත කුල්මත් කරනුත් වේද. ආනන්දේනි එසේම සුළඟින් සැලුණු ඒ තල්රුක් පෙළේ හඬ මියුරුද සිත් තලවනුද කන්කලුද සිත් කුල්මත් කරනද විය. ආනන්දේනි එසමේ කුසාවතී රජදහන සුරාසොඬ වූ මත්පැනී ගිජු යම් දූර්ත කෙනෙකු වූද ඔහු ඒ තල්රුක් පෙළ හඬින් එහි රැස්ව ඉඳුරන් හැසුරුවහ. ඒ කියන්නේ නැටුවා. ආනන්දේනි දහම් පහයද දහම් පොකුණද කරවා නිම වූ කල මහසුදස්සන රජ එසමේ මහණුන් අතර මහණයයි සම්මත වූද, බමුණන් අතර බමුණයයි සම්මත වූද යම් කෙනෙකු වූ නම් ඔවුන් රිසිරිසි හැමදැයින් සතපා දහම් පහයට නැංගේය. කියන්නේ ලොකු දානයක් දුන්නත් ඉන්න තාක් කවුරු හරි ඒ කාලේ හිටිය පැවිද්දන්ට එහෙම ලොකු දානයක් දීලා තමයි රජුරු ඒ ගෙට ගෙවදුනේ මාලිගාවට. Then the king thought, suppose I were to make a lotus lake called Dhamma in front of the Dhamma palace. So he did so. And this lake was a yojana long from east to west and a half yojana wide from north to south, lined with 4 kinds of tiles, gold, silver, beryl, and crystal. And there were 24 staircases to it of 4 different kinds, gold, silver, beryl, and crystal. The gold staircases had gold posts and so on in this similar fashion like before. And the Dhamma lake was surrounded by 7 kinds of palm trees. The sound of the leaves stirred by the wind was lovely, delightful, sweet and intoxicating, just like that of the 5 kinds of musical instruments played in concert by well-trained and skillful players. And Ananda, those who were libertines and drunkards in Kusavati were sobered by the sound of the leaves in the wind. And I think in here again the trees were explained in this part or not. How the gold trees have the gold trunk and silver leaves or not. Yes, that is explained. No, but in here even not here. He didn't put even the dots here. Right. So like before when it talked about the whole city, so the same way the trees were described. So anyway, when the Dhamma palace and the Dhamma lake were finished, King Mahasudassana, having satisfied every wish of those who at that time were ascetics or Brahmins or revered as such, ascended into the Dhamma palace.
මට හිතෙනවා දැන් ආනන්ද ස්වාමීන් වහන්සේ හරිම කනගාටු වෙන්නේ මේ වෙලාවේ හිටියේ. දැන් බුදුරජාණන් පිරිනමන පානවා කියලා. ඉතින් මේ වගේ සූත්‍රයක් තමයි ආනන්ද හාමුදුරන්ගේ සිත වෙනස් කරන්න සුදුසු වෙන්නේ. ඊට පස්සේ ඔන්න ආනන්දේන ඉක්බිති යම් හේකින් මම දැන් මෙසේ මහා 이르දී ඇති මහත් අනුභව ඇති මේ මාගේ කවර කර්මයක ඵලයක්ද කවර කර්මයක විපාකයක්දයි මහා සුදස්සන රජුට මේ සිත විය. මම මෙච්චර සැප විඳින්නේ මොන කර්මයක විපාක වශයෙන්ද කියලා හිතුණා. ඊට ඉක්බිති ආනන්දේනි මහා සුදස්සන රජුට යම් හේකින් මම දැන් මෙසේ මහා 이르දී ඇත්තේ මහා අනුභව ඇත්තේ වෙම්ද මේ දාන දම සංයම යන තුන් පින්කම් වල ඵලය. දන් දීම නිසා ආත්ම දමනය නිසා එහෙම නැත්නම් සීලය නිසා සංයමය නිසා ඒ කියන්නේ දානය දමය හා සංයමය කියන මේ පින්කම් වල විපාක වශයෙන් තමයි මට මෙච්චර මෙහෙම පහළ වෙන්නේ මේ තුන් පින්කම් වල විපාකයයි මේ සිත විය. ආනන්දෙනි ඉක්බිති මහා සුදස්සන රජු මහා ව්‍යුහ කූටාගාරය කලා එළඹියේය. එළඹ මහා ව්‍යුහ කුළුගෙහි දොර සිටියේ කාම විතර්කයේ සිටු ව්‍යාපාද විතර්කයේ සිටු විහිංසා විතර්කයේ සිටු කාම විතර්කයේ මෙතකින් නවතුව ව්‍යාපාද විතර්කයේ මෙතකින් නවතුව විහිංසා විතර්කයේ මෙතකින් නවතුවයි උදන් යනීය. රජුරුව දැන් අර මහා ව්‍යුහ කූටාගාරයට ගිහිල්ලා ඒ කූටාගාරේ දොරගාව ඉඳගෙන මේ මෙතනින් එහාට මං කාම විතර්ක කරන්නේ නැහැ. මෙතනින් එහාට කාම විතර්ක ඕනේ නැහැ. ව්‍යාපාද විතර්ක විහිංසා විතර්ක කරන්න ඕනේ නැහැ මෙතනින් එහාට වගේ අන්න ඒ වගේ අදහසක් තමයි මෙතන හිතුනේ. ඉතින් රජුරුව අන්න එහෙම මේ අකුසල විතර්ක දුරු කළා ඒ මහා ව්‍යුහ කියන කූටාගාරයට ගිහිල්ලා. Okay. Then this is the anyway here they have this division on the recitals, so I don't know if it's important or not. Probably not so much. Yes, recital. First recital finished. First recital finished with when the palace is finished. Then King Mahasudassana thought, of what karma is the fruit, of what karma is it the result that I am now so mighty and powerful. Then he thought, it is the fruit of the result of three kinds of karma: giving, self-control, and abstinence. Then the king went to the great gabled chamber and standing at the door exclaimed, may the thought of lust cease, may the thought of ill will cease, may the thought of cruelty cease. Thus far and no further the thought of lust, of ill will, of cruelty. So the Dhammapada explained like it was something like determination before entering the room. So as soon as I enter, this should not be there. ආනන්දෙනි ඊට පසු මහා සුදස්සන රජු මහා විහාර කුළුගයට වැද රන්මුවා පළඟ උන්නේ කාමයන්ගෙන් වෙන්ව අකුසල ධර්මයන්ගෙන් වෙන්ව විතර්ක සහිත විචාර සහිත විවේකයෙන් උපන් ප්‍රීතියත් චිත්ත සුඛයත් ඇති පළමුවන දැහැන ලැබ විසීය. විතර්ක විචාරයන් සංසිඳීමෙන් තමා තුළ පැහැදීම ඇති කරන සිත එකඟ බව ඇති කරන විතර්ක රහිත විචාර රහිත සමාධියෙන් උපන් ප්‍රීතියත් සුඛයත් ඇති දෙවෙනි දැහැන ලැබ විසීය. ප්‍රීතියද පහවීමෙන් උපේක්ෂා ඇත්තේ විසීය. සිහිය ඇත්තේ නුවණින් දන්නේ සුවය නාමකයින් විඳින්නේය. උපේක්ෂක වූයේ සිහිය ඇත්තේ සුව විසුන් ඇත්තේයි යමෙකු අරබයා ආර්යයන් කියද්ද ඒ තුන්වෙනි ධානය ලැබ විසීය. සුඛ වේදනාද පහ කිරීමෙන් දුක් වේදනාද පහ කිරීමෙන් කල් තබාම සොම්නස් දොම්නස් බැහැර කිරීමෙන් දුක්ඛ වේදනාද නැති සුඛ වේදනා නැති උපේක්ෂා වේදනාවද සිහියද යන දෙදෙනාගේ පිරිසිදු බව ඇති සතරවෙනි ධානය ලැබ විසීය. Then the king went into the great gabled chamber, sat down cross-legged on the golden couch, and detached from all desires, detached from unwholesome mental states, entered and remained in the first jhana, which is with thinking and pondering, born of detachment, filled with delight and joy. Did you read all the jhanas? Okay. And with the subsiding, then all the four jhanas are mentioned. දැන් එතකොට තේරුම් දැන් මේකෙන් තේරුම් ගන්න දැන් පළවෙනි ධ්‍යානයේ සම්වාදින්න පුළුවන් ඉතාම සැප පහසු මාලිගාවක් ඇතුළේ ඉඳලා. පළවෙනි දෙවෙනි තුන්වෙනි හතරවෙනි ධ්‍යානයට සම්වාදින්න පුළුවන් මේ ලෝකේ තියෙන ලස්සනම මාලිගාව ඇතුළේ ඉඳලා. කියලාත් මේකෙන් තේරුම් ගන්න පුළුවන්. දැන් සාමාන්‍යයෙන් අපි හිතන්නේ බුදුරජාණන් දේශනා කළා තියෙන එක පැත්තක් විතරයි වගේ. අපි කියන්නේ
මේ අරඤ්‍යගතෝවා රුක්ඛමූලගතෝවා ශුඤ්ඤාගාරගතෝවා නිසීදති පල්ලංකං ආභුජිත්වා හොනේ අපි ආනාපාන සතිය ගැන එහෙම කියන්නේ. මේ ආනාපාන සතිය වඩලා පළවෙනි දෙවෙනි තුන්වෙනි හතරවෙනි ධ්‍යාන වලට එනවා කියලානේ. හැබැයි දැන් මේ කියන මේ සූත්‍රයේ හැටියට මේ සුදස්සන රජුරෝ සියලුම සැප සම්පත් උපරිමයට සහිතව ඒ සැප සම්පත් ඔක්කොම සහිතවම පළවෙනි දෙවෙනි තුන්වෙනි හතරවෙනි ධ්‍යාන වලට සම්බන්ධිනවා. ඒ සැප සම්පත් පිළිබඳ තෘෂ්ණාව දුරු කළා. කාම විතර්ක, ව්‍යාපාද, විහිංසා විතර්ක දුරු කරනවා කියලා කියන්නේ. මේ මොන සැප සම්පත් තිබුණත් ඒ ගැන තියෙන ඒ විතර්ක කිරීම අතහැර දාලා පළවෙනි දෙවෙනි තුන්වෙනි හතරවෙනි ධ්‍යාන වලට යන්න පුළුවන්. ඊට පස්සේ ආනන්දෙනි ඉක්පිති මහා සුදස්සන රජු මහා විහාර කූටාගාරයෙන් නික්ම රන්මුවා කුළුගේට වැඩ රිදී මුවා පළඟේ යුන්නේ මෙත් සහගිය සිතින් එක් දෙසක් පැතිර විසීය. ඊට පස්සේ අර කූටාගාරයෙන් තව කූටාගාරයකට ගියා. එසේ දෙවෙනි දෙසද තෙවෙනි දෙසද සිව්වෙනි දෙසද මෙසේ උඩ යට සරස හැම දෙනාම ආත්ම සමතායෙන් කියන්නේ Taman වගේ අනිත් අයත් කියලා වෛර නැති ව්‍යාපාද නැති මහත් වූ මහත්ගත වූ අප්‍රමාණ මෛත්‍රී සහගත සිතින් පැතිර විසීය. එසේම කරුණා සහගත සිතින් මුදිතා සහගත සිතින් උපේක්ෂා සහගත සිතින් එක් දෙසක් පැතිර විසීය. එසේ දෙවෙනි දෙසද තුන්වෙනි දෙසද හතරවෙනි දෙසද උඩ යට සරස හැම දිසාම ආත්ම සමතායෙන් වෛර නැති ව්‍යාපාද නැති මහත් වූ මහත්ගත වූ අප්‍රමාණ උපේක්ෂා සහගත සිතින් පැතිර විසීය. පැතිර ඒ කියන්නේ සතර බ්‍රහ්ම විහාර වඩමින් වාසය කළා. Then the king, emerging from the great gable chamber, went to the golden gable chamber and seated cross-legged on a silver couch, stayed pervading the first quarter, then second, third, fourth, with mind filled with loving kindness. Thus he stayed, spreading thoughts of loving kindness above, below, and across everywhere, always with a mind filled with loving kindness, abundant, magnified, unbounded, without hatred or ill will. And he did likewise with compassion, sympathetic joy, and equanimity. දැන් බලන්න මේ සැපේ උපරිමයට ගිහිල්ලා ඊට ධාන හතරක් වඩාගෙන බ්‍රහ්ම විහාර හතරක් වඩාගෙන ආනන්දෙනි මහා සුදස්සන රජුට කුසාවතී රාජධානිය ප්‍රමුඛ කොට ඇති 84000ක් නුවරවල් වූ දහම්පාය ප්‍රධාන කොට ඇති 84000ක් ප්‍රාසාදය වූ මහා ව්‍යුහ කූටාගාරයේ ප්‍රමුඛ කොට ඇති 84000ක් කූටාගාර විය. රන්මුවා වූද රිදී මුවා වූද ඇද්දල මුවා වූද දැව මුවා වූද කොඳු පලස් අතුල සුදු එළුලොම් මුවා ඇතිරි අතුල ඝනපු එළුලොම් ඇතිරි අතුල කෙහෙල් මුව සමින් කළ උතුම් පසතුරුණු ඇති උඩුවියන් සහිත හිස් දොර පාමුල යන දෙපස ඒ කියන්නේ හිස ගාවයි පාමුලයි කියන දෙපැත්තෙම රතු කොට්ට ඇති 84000ක් පළඟ වූහ. රන් අබරණින් සැදුණු රන් දද සහිත රන් දැලින් වසන ලද උපෝසත ඇත් රජු ප්‍රමුඛ කොට ඇති 84000ක් ඇත්තු වූහ. රන් අබරණින් සරසන ලද රන් දද සහිත රන් දැලින් වසන ලද වලාහක අස් රජු ප්‍රධාන කොට ඇති 84000ක් අශ්වයෝ වූහ. සිංහ සමින් වසන ලද ව්‍යාග්‍ර සමින් වසන ලද දිවි සමින් වසන ලද පඬු පැහැ කම්බලෙන් වසන ලද රන් අබරණ ඇති රන් දද ඇති රන් දැලින් වසන ලද විජයෝත්‍රිය වෛජයන්ති විජයෝත්‍රිය ප්‍රධාන කොට ඇති රිය 84000ක් වූහ. මිනිරුවන පාමක් කොට ඇති 84000ක් මිනිහු වූහ. සුභද්‍රා දේවිය ප්‍රමුඛ කොට ඇති 84000ක් ස්ත්‍රීහු වූහ. ගෘහපති රුවන ප්‍රධාන කොට ඇති 84000ක් ගෘහපතියෝ වූහ. නැත්නම් ගැහැවියෝ. පරිනායක රත්නය ප්‍රධාන කොට ඇති 90 යන 84000ක් ශස්ත්‍රියෝ වූහ. හැම කල්ලි කිරිදොවා ගත හැකි රන් සැට්ටයෙන් සරසන ලද 84000ක් දෙන්නු වූහ. සියුම් කොමු පිලි ඒ කියන්නේ කසී පිලිද සියුම් කපු පිලිද සියුම් පට පිලිද සියුම් කම්බල දැයි 840 කෙල දහසක් විය. ආනන්දෙනි මහා සුදස්සන රජුට උදේ සවස එළවෙන බත්තලි 84000ක් විය. උදේටයි හවසටයි බත්තලි 84000ක් ඉදිරිපත් කරනවා කණ්ඩ කියලා.
Okay. I don't know what. Nagara. There's a subtitle Nagaradi. Nagaradini. About the cities or towns. Okay. Anyway, so this is because this is After like Brahma, list. after Brahma Vihara. Yeah, but it ended with the story of the elephants or not? What is the next story? First one first part end with Upekka Brahma Vihara. No. I want now what is coming next in the text. Next is Mahasudassana රජුට කුසාවතී රාජධානිය ප්‍රමුඛ කොට ඇති 84000ක් නගර විය. No. But the part where you finished, what is next? ඒ මහාසුදස්සන රජුට දහසක් ඇත්තු. උදේ සවස උවටනට එයි. Yeah, so yes, this is a long list. Okay. Of King Mahasudassana, 84,000 cities, his capital Kusavati was the chief. Of his 84,000 palaces, Dhamma was the chief. Of his 84,000 gabled halls, the great gabled chamber was the chief. His 84,000 couches were of gold, silver, ivory, sandalwood, covered with fleece, wool, spread with kadali, deer hide, with head covers with red cushions at both ends. Of his 84,000 elephants adorned with gold ornaments, with gold banners and spread with gold nets, Uposatha, the royal tusker, was chief. Of his 84,000 carriages covered with lion skins, tiger skins, leopard skins, or orange-colored cloth adorned with gold ornaments, gold banners and spread with gold nets, the chariot Vijayanta was the chief. Of his 84,000 jewels, the jewel treasure was the chief. Of his 84,000 wives, King Subhadra was the chief. Of his 84,000 householders, the householder treasure was the chief. Queen Subhadra. You said King Subhadra. Queen Subhadra was the chief. Of his 84,000 Katira retainers, the council treasure was the chief. His 84,000 cows had tethers of fine jute and pale milk paste of silver. His 84,000 bales of clothing were of the finest linen, cotton, silk and wool. His 84,000 rice offerings were therefore taken by those in need, evening and morning. ඊට පස්සේ ඒ සමයේ මහාසුදස්සන රජුට 84000ක් ඇත්තු උදේ සවස උපස්ථානයට යති. එකල මහාසුදස්සන රජුට මේ 84000ක් ඇත්තු උදේ සවස මට උවටනට එත්. අවුරුදු 100ක් ඇවෑමෙන් 42000ක් ඇත්තු එක්වරක් මට උවටනට එන්නා වුණා මැනවයි මේ සිත විය. ඔය රජුරවන්ට මේ 84000ක් සත්තු උදේ හවස එන එකට වඩා මේ අවුරුදු 100කට සැරයක් 42000ක් ඇත්තු එනවා නම් ඇති කියලා හිතුණා. ඉක්විති ආනන්දේනි මහාසුදස්සන රජ පරිනායක රුවන බනවා. සගේ පරිනායක රත්නය. මේ 84000ක් ඇත්තු උදේ සවස උවටනට එත්. සගේ පරිනායක රත්නය එබැවින් අවුරුදු 100ක් ඇවෑමින් 42000ක් ඇත්තු එක්වරක් උවටනට එත්වායි කීය. ආනන්දේනි එසේ දේවෙනී කියා පරිනායක රත්නය මහාසුදස්සන රජුට පිළිවදන් දුන්නා. ආනන්දේනි ඊට පසු අවුරුදු 100ක් ඇවෑමෙන් ඇත්තු 42000ක් එක්වරක් උවටනට ආහ. මේවා මේ පාලියෙන් තියෙනකොට ලස්සන රිද්මයක් තියෙනවා. ඒ වචන යොදලා තියෙන විදිය සිංහලට වඩා. ඊට පස්සේ ඔන්න හරි ඉතින්. And at that time the king Mahasudassana's 84,000 elephants waited on him evening and morning, and he thought, these 84,000 elephants wait on me. What wait is waiting as like servicing or just servicing I think. Uvatanate කියලා තියෙනවා. Uvatana means upatthanam gachanti. Okay, so they must be like magical elements. Okay. So how if at the end of each century 42,000 elephants were to wait on me, turn up above, and he gave instruction accordingly to his council treasure, and so it was done.
ආනන්දේනි ඊට පස්සේ බොහෝ කාලයක් අවුරුදු බොහෝ ගණන දහස් ගණනක ඇවෑමෙන් සුභද්‍රා දේවියට මහා සුදස්සන රජ මා විසින් දුටු බොහෝ කල් ඇත්තේ. ඒ කියන්නේ මම ගොඩාක් කාලෙකින් දැක්කේ නෑ. මම මහා සුදස්සන රජු දක්නට ගියෙන්නම් යෙහිකැයි මේ සිත විය. ආනන්දේනි ඉක්බින්ති සුභද්‍රා දේවී අන්තఃපුරයට කතා කරලා ඔබලා එන්න හිස්සෝදා නාලා රන්වන් වස්ත්‍ර ඇඳ ගන්න පොරව ගන්න. මහා සුදස්සන රජ අප විසින් දක්නා ලද බොහෝ කල්ලේ මහා සුදස්සන රජු දක්නට එළඹෙන්න කිව්වේ. එසේ ආර්යාවනි ඒ අන්තఃපුරයේ සුභද්‍රා දේවියට උත්තර දීලා හිස්සෝදා නාලා රන්වන් වස්ත්‍ර ඇඳගෙන සුභද්‍රා දේවිය කරා එළඹියාහ. ආනන්දේනි ඉක්බිති සුභද්‍රා දේවී පරිනායක රත්නය බනවා සගය පරිනායක රත්නය සිවුරංග සෙන් සදව අප විසින් මහා සුදස්සන රජ දක්නා ලද බොහෝ කල් ඇත්තේ. මහා සුදස්සන රජ දක්නට එළඹෙන්නෙම්හයි කිව්වේ. එසේ දේවිනී කියාම පරිනායක රත්නය සුභද්‍රා දේවියට පිළිවදන් දී සිවුරංග සෙන් සදවා දේවිනි සිවුරංග සෙන් සරසන ලදී. යම් ගමනක සිතවුද්ද එයට කල්වේයයි සැලකලේ. ආනන්දේනි ඉක්බිති සුභද්‍රා දේවී සිවුරංග සෙන් ද අන්තఃපුරයද කැටුව දහම් පහය කරා එළඹුණාය. එළඹ දහම් පහයට නැග මහා ව්‍යුහ කුළුගය කරා එළඹ එහි දොරබාව එල්බ සිටියාය. ආනන්දිනි එකල්ලි මහා සුදස්සන රජු ඔවුන් එන හඬ අසා කිමෙක්ද මහා ජන මුලුවක හඬයි කියා සිතා මහා ව්‍යුහ කුළුගෙයින් නික්මෙන්නේ දොරබාව එල්බ සිටි සුභද්‍රා දේවිය දුටුවේ. දැක දේවිය ඔහිම සිටු ඇතුළට නොවදුවයි කීය. ආනන්දේනි ඉක්බිති මහා සුදස්සන රජ එක්තරා මිනිසෙකු බනවා මිනිස ඔබ මෙහි එන්න මහා ව්‍යුහ කුළුගෙයින් රන්මුවා පළඟක් ගෙනවුත් සියල්ල රන්මුවා වූ තල් වනෙහි පනවන්නයි කීය. දේවිනි එසේයයි කියාම මේ මිනිසා මහා සුදස්සන රජුට පිළිවදන් දී මහා ව්‍යුහ කුළුගෙයින් රන්මුවා පළඟක් ගෙනවුත් සියල්ල රන්මුවා තල් වනෙහි පැනවීය. ආනන්දේනි ඉක්බිති මහා සුදස්සන රජු දකුණු පයෙහි වම් පය මදක් හයා තබයි ගැත තබා සිහිනුව නැතුව දකුණු ඇලෙන් සිංහ සෙයියාවෙන් සයනය කළේය. ආනන්දිනි එකල සුභද්‍රා දේවියට මහා සුදස්සන රජුගේ ඉඳුරෝ වෙසසින් පහන් ඉන්ද්‍රියන් විශේෂයෙන් පහන් සිවි පැහැය පිරිසිදුය ප්‍රභාස්වරය. මහා සුදස්සන රජු කලුරිය නොකරේ ඒවායි මේ සිත විය. ඕ මහා සුදස්සන රජුට මේ කිව්වේ දේවේනි කුසාවති රජදහම ප්‍රමුඛ කර ඇති මේ ඔබ සතු නුවරවල් 84000කි. දේවේනි මෙහි ඇල්ම උපදවන්න. දිවියෙහි අපේක්ෂා කරන්න. ජීවිතය ගැන බලාපොරොත්තු ඇති කරගන්න. දේවේනි දහම් පහය ප්‍රදාන කොට ඇති ඔබ සතු මේ ප්‍රාසාද 84000කි. දේවයානි මෙහි ඇල්ම උපදවන්න. මේක දීර්ඝ විස්තරයක්. අර මෙච්චර කල් කිව්ව ඔක්කොම ටික ඒ දේවිය මතක් කරලා දුන්නා. තියෙන සැප සම්පත් ඔක්කොම මතක් කරලා දුන්නා. This part of it. And Ananda, after many hundred and many 100,000 years, Queen Subhadra thought, it is a long time since I saw King Mahasudassana. Suppose I were to go and see him. So she said to her women, come now, wash your heads and put on clean clothes. It is long since we saw King Mahasudassana. We shall go and see him. Yes, your majesty. They sat and prepared themselves as ordered. Then returned to the queen. The queen Subhadra said to the counselor treasurer, friend counselor, draw up the fourfold army. It is long since we saw King Mahasudassana. We shall go and see him. Very good, your majesty, said the counselor treasurer. Having drawn up the fourfold army, he reported to the queen, now is the time to do as your majesty wishes. Then Queen Subhadra went to with the fourfold army and her women folk to the Dhamma palace, and entering went to the great gabled chamber and stood leaning against the doorpost. And King Mahasudassana, thinking, what is this great noise as of a crowd of people, came out of the door and saw Queen Subhadra leaning against the doorpost. And he said, stay there, queen, do not enter. Then King Mahasudassana said to a certain man, here fellow, go to the great gabled chamber, bring the gold couch
out and lay it down among the gold palm trees. Very good, sire, said the man, and did so. Then King Mahasudassana adopted the lion posture on his right side, with one foot on the other, mindful and clearly aware. Then Queen Subhadra thought, King Mahasudassana's faculties are purified, his complexion is clear and bright. Oh, I hope he is not dead. So she said to him, Sire, of your 84,000 cities, and then she repeated the whole thing about all his things. එතකොට ඒ දේවිය ඔක්කොම අර මෙච්චරලා අපි කියාගෙන ආවේ. ඒ හැම එකම එකින් එක මතක් කරලා දුන්නා. මේ ඔබට නගර 84000ක් තියෙනවා. ඒ ගැන ඇල්ම ඇති කරගන්න. මේ ඔබට මේ දහම් පාය වගේ ප්‍රාසාද 84000ක් තියෙනවා. ඒ ගැන ඇල්ම ඇති කරගන්න. ඔබට මේ මහා ව්‍යුහ කුළුගේ වගේ කුළුගේවල 84000ක් තියෙනවා. එහි ඇල්ම ඇති කරගන්න. ඒ වගේ රන් මුවා, රිදී මුවා, ඇද්දල මුවා, කොණ්ඩු පළස් මෙච්චර තියෙනවා. ඔහොම මෙච්චර වෙලා අපි කියවපු දේවල් ඔක්කොම ඒ සුභද්‍රා දේවි මතක් කරලා දුන්නා. ඊට පස්සේ දැන් ওই ටික ඔක්කොම කියලා දුන්නාට පස්සේ මේ මහසුදස්සන රජුරු කියනවා ඒ දේවියට දේවේනි ඔබ මට බොහෝ කාලයක් ඉෂ්ට ප්‍රියමනාප වචනෙන්ම කතා කළා. එහෙත් ඔබ මට මේ පැසීම් සමයේ අනිෂ්ට අකාන්ත අප්‍රියමනාප වචනෙන් කතා කරන්න. දැන් ඔයා මෙච්චර කාල ප්‍රිය වචන තමයි කිව්වේ. දැන් මේ වෙලාවේ කියන වචන නම් මට ප්‍රිය නෑ. දේවේනි කෙසේ ඔබට කතා කරන්නදයි සුභද්‍රා දේවි විචාලා. එතකොට දේවිය හෝ එහෙනම් කොහොමද කතා කරන්න? දේවේනි මට මෙසේ කතා කරන්න. දේවියනි ප්‍රියමනාප සියලු දෙයින් වෙන්වීම, බැහැරවීම, අන්පරිද්දකි වීම ස්වභාවයක. දේවයන් වහන්සේ ඔබ අපේක්ෂා ඇතිව කලුරිය කරන්න එපා. අපේක්ෂා ඇති කෙනාගේ කාලක්‍රියාව දුක්ගෙන දෙයි. අපේක්ෂා ඇති කෙනාගේ කාලක්‍රියාව ගර්හිතයි. දේවෙනි කුසාවතී නගරය ප්‍රමුඛකට ඇති ඔබගේ මේ නගර 84000ක් තියෙනවා. දේවෙනි ඒව ගැන තියෙන ඇල්ම අතහරින්න. ජීවිතයේ අපේක්ෂාව අතහරින්න. දේවෙනි දහම්පාය බඳු ප්‍රාසාද 84000ක් තියෙනවා. ඒව ගැන ඇල්ම අතහරින්න. ජීවිතය ගැන ඇල්ම අතහරින්න කියලා අර තියෙන ඔක්කොම දේවල් කිය ඒව ගැන ඇල්ම අතහරින්න කියලා මට කියනවා නම් අන්න ඒක තමයි මම ප්‍රිය කරන වචනය කියලා රජුරුව දේවිට කිව්වා. At this, King Mahasudassana said to the queen, For a long time, queen, you spoke pleasing, delightful, attractive words to me, but now, at this last time, your words have been unpleasing, undelightful, unattractive to me. Sire, how then am I to speak with you? This is how you should speak. All things that are pleasing and attractive are liable to change, vanish, to become otherwise. Do not, sire, die filled with longing. To die filled with longing is painful and blameworthy. Of your 84,000 cities, Kusavati is the chief. Abandon desire, abandon the longing to live with them. Of your 84,000 palaces, Dhamma is the chief. Abandon desire, abandon the longing to live there, and so on. For all these things that were mentioned, she was supposed to say, abandon the desire, abandon the longing to live with this. එහෙම කිව්වහම ආනන්දේනි රජු මෙසේ කී කලී සුභද්‍රා දේවී ඇඬුවාය. කඳුළු හෙළුවාය. ආනන්දේනි ඉක්බිති සුභද්‍රා දේවී කඳුළු පිස දමා මහසුදස්සන රජුට මෙහෙම කිව්වා. දේවිනි ප්‍රියමනාප හැම දෙයක් කෙරෙහිම වෙන් වෙන්න වෙනවා. වෙනස් වෙන්න වෙනවා. අන්‍යතා භාවයට පත් වෙනවා හැම දෙයක්ම. දේවිනි ඔබ අපේක්ෂා ඇතුව කලුරිය කරන්න එපා. අපේක්ෂා ඇතුව කලුරිය කිරීම දුකක්. අපේක්ෂකයාගේ කාලක්‍රියාව ගර්හාවට සුදුසුයි. දේවිනි කුසාවතී රාජධානිය ප්‍රමුඛ මේ ඔබේ නගර 84000ක් තියෙනවා. දේවිනි ඒවා ගැන තියෙන ඇල්ම අතහරින්න. ජීවිතයේ අපේක්ෂාව අතහරින්න. දේවිනි ධර්ම ප්‍රාසාදයේ බඳු ඔබේ මේ 84000ක් ප්‍රාසාද තියෙනවා. ඒවා ඇල්ම අතහරින්න.
ජීවිතය ගැන අපේක්ෂා නොකරන්න කියලා රජුරෝ කිව්ව ටික ඔක්කොම විශ්වාසයි කිව්වා. At this, Queen Subhadra cried out and burst into tears. Then, wiping away her tears, she said, "Sire, all things that are pleasing and attractive are liable to change, to vanish, to become otherwise. Do not, sire, die filled with longing. To die filled with longing is painful and blameworthy. Of your 84,000 cities, Kusavati is the chief. Abandon desire, abandon the longing to live with them," and so on. So she said all the things she was supposed to say. දැන් ඊගාට තියෙන ඉතාම ලස්සන දෙයක්. හැබැයි ඒක දැන් කියවන්නේ අද. හෙට තමයි ඒක කියන්නේ. අද දවසට මෙතකින් සමාප්ත කරනවා. හැම දිනකටම තෙරුවන් සරණයි. ඉතින් දැන් මේ බලන්න මේ මෙච්චර මහා දේවල් තිබිච්ච රජුරෝ ඒට ඒ ඔක්කොම අතහැරලා දාලා යන්න වුණා. ඉතින් අපිට තියෙන දේවල් ගැන කවර කතාවද නේ? එහෙනම් අද දවසට මෙතකින් සමාප්ත කරනවා. හැම දිනකටම තෙරුවන් සරණයි. Therwan Sarana, everybody, we will finish it tomorrow. No, probably. There is no class.